වසර 6ක රහසිගත ආදර කතාව ලස්සනම ලස්සන මංගල සිහිනයක් වෙලා. ඊයේ මුළු රටම කතා වුණේ ෂනුද්‍රි ප්‍රියසාද් සහ දිනේෂ් ගමගේගේ නුවරඑළියේ පැවති මේ අපූර්ව මංගල්‍ය ගැනයි. ඔයාට හැමදාම ගෙදර ඉන්න ආස හිතෙන ලස්සන නිවහනක් හදලා දෙනවා. ෂනුද්‍රි දිනේෂ්ට දුන්නු ඒ සංවේදී පොරොන්දුව මොකක්ද? සුරංගනාවියක් වගේ හැඩවුණු ෂනුගේ මංගල උත්සවයේ ඇතුළත තොරතුරු මෙන්න. කාලයක් තිස්සේ රසිකයින් අතර කුතුහලයක් ඇති කරපු මේ ආදර කතාව ඊයේ නිල වශයෙන් යුග දිවියකට පෙරළුනේ නුවරඑළියේ සීතල මීදුම් අතරේ තියපු හරිම චාම් සහ සෞම්‍ය උත්සවයකිනුයි. දිනේෂ්ගේ ගමට ආසන්න නුවරඑළියේ පරිසරය තෝරාගෙන තිබුණේ හරිම නිහතමානී විදිහටයි. කලා ලෝකයේ ජනප්‍රිය තරු රැසක් වගේම ප්‍රියසාද් පවුලේ හැමෝම මේ සුන්දර මොහොතට එක් වෙලා හිටියා. විවාහයෙන් පස්සේ ෂනුද්‍රි තමන්ගේ සමාජ මාධ්‍ය ගිණුමේ තැබූ සටහන දකිද්දි ඕනෑම කෙනෙකුගේ හිතට ආදරයක් දැනෙනවා. වසර 6කට කලින් මුණ ගැසුණු ඒ තරුණයා අද තමන්ගේ සැමියා වුණු බව ඇය හරිම ආදරයෙන් පවසා තිබුණා. ඔයාගේ ජීවිතේ හොඳම වගේම අමාරුම මොහොතවලවලත් මම ඔයා එක්කම ඉන්නවා කියන ඇගේ වචන පෙළ රසිකයින්ගේ දෑස් කඳුළින් තෙත් කළා. විශේෂයෙන්ම ඇගේ බ්‍රයිඩල් ලුක් එක ගැන සමාජ මාධ්‍යවල හැමෝම කිව්වේ ෂනු හරියට සුරංගනාවියක් වගේ කියලයි. පුංචි තිරේ ළමා තරුවක් විදිහට අපි ආදරය දිනාගත් ෂනුද්‍රි සහ සංගීත ලෝකයේ ජයග්‍රහණ ලැබූ දිනේෂ් අද තමන්ගේ අලුත්ම ජීවිතය ආරම්භ කරලා තියෙනවා. රහසින් පටන් අරන් ලස්සනට කෙලවර වුණු මේ ආදර කතාවට අපිත් හදවතින්ම සුබ පතනවා. ඔබත් මේ අලුත් යුවලට සුබ පතන්න කැමති නම් ඔබේ ආදරණීය පණිවිඩය පහළින් කමෙන්ට් කරන්න. මේ වගේ උණුසුම් කලා පුවත් එසැනින් දැනගන්න අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.